මේ කෝච්චිය පින්වතුනි, එක්තරා කෝච්චියක් තියෙනවා. මේ කෝච්චිය තනිකරම පොළොව යටින් යන්නේ. අවුරුදු ලක්ෂ ගාණක් පොළොව යටින් යනවා. මේ කෝච්චිය යන්නේ රවුම් පාරක. සර්කියුලර් රෝඩ් එකක් තියෙන්නේ. එකම එක ස්ටේෂන් එකක් තියෙනවා පින්වතුනි පොළොවෙන් උඩ. ඉතුරු ටික ඔක්කොම පොළොවෙන් යටයි යන්නේ. මේ පොළොවෙන් යට යන පාරේ පින්වතුනි ගිනි ජාලාවල් මැද්දේ මර ලදෝනි තිය තිය ඒ කෝච්චිය තුල යන පිරිස යනවා. ඒ අතරතුර පින්වතුනි වන මුර්ගයෝ පැනලා මුරු මුරු ගගා කනවා අර මිනිස්සුන් මැරෙන්නේ. මහා විඳවිල්ලක් විඳෝ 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 පින්වතුනි මේකේ ගිහිල්ලා අවුරුදු කෝටි ගානකට පස්සේ මේ කෝච්චිය ඕවර්ග්‍රවුන්ඩ් එකට එනවා. පොළොව උඩට එනවා. පොළොව උඩ ඇවිදිලා ස්ටේෂන් එකේ නවත්තනවා. පින්වතුනි මේ ස්ටේෂන් එකේ අවුරුදු 60ක් මේ කෝච්චිය නවත්තලා තියෙනවා. අවුරුදු 60ක්. මේ ස්ටේෂන් එකේ කෝච්චිය නවත්තනකොටම ලස්සන ෆිල්ම් එකක් ප්ලේ වෙන්න පටන් ගන්නවා ඇතුලේ. එහා පැත්තෙන් පින්වතුනි ලස්සන සින්දු ටිකක් යනවා. හොඳ ඇල්බම් එකක් ප්ලේ වෙනවා. එතනින් එහා පැත්තේ තියෙනවා පින්වතුනි හොඳ මල් ගඳ විලවුන් තියලා හැම එකක්ම නොමිලේ. ඕනේ තරමක් මල්ද සුවඳද ඕන එකක්. එතනින් එහා පැත්තේ පින්වතුනි ලෝකේ තියෙන ඕනෑම කෑමක් කන්න පුළුවන් දෙයක්. එතනින් එහා පැත්තේ ලෝකේ ඉන්න ඕනෑම ස්ත්‍රියාවක් හෝ පුරුෂයෙක් හෝ ලබාගෙන කම් සැප විඳින්න පුළුවන් තැනක් තියෙනවා. මේ කෝච්චිය ඇතුලේ. ඔන්න කෝච්චිය ඇවිල්ලා නැවැත්තුවා. කෝච්චිය ඇවිල්ලා නවත්තනකොට පින්වතුනි අර ෆිල්ම් එක ප්ලේ වෙනකොට ඔබ මොකද කරන්නේ? ඒ ඇතුලේ ඉන්න මනුස්සයා මිනිස්සුયો ටිකට මතක නෑ කොහොමද ආවේ කියලා. අර මහා ගිනි ජාලාවල් මැද්දේ විඳපු දුක එකක්වත් මතක නෑ. අර ෆිල්ම් එක දිහා බලාගෙන ඉන්නවා. තව කට්ටියක් අර සින්දු ටික අහනවා. තව කට්ටියක් කනවා බොනවා ස්පර්ශ ගන්නවා. අවුරුදු 60 ගෙවෙනවා. එන්ජින් එක ස්ටාර්ට් කළා. කෝච්චිය ආයෙ ඇතුලේ. ඔය විදිහට පින්වතුනි දහස් වතාවක් ලක්ෂ වතාවක් විතර උඩට එද්දි එක දවසක මේ කෝච්චිය ඇවිල්ලා නවත්තනකොට ස්ටේෂන් එකේ තියෙනවා ස්පීකර් එකක්. මේ ස්පීකර් එකෙන් පින්වතුනි කෑ ගගහ කියනවා උඹලා ආවේ මේ තරම් දුකක් විඳගෙන ඔය දොර ඇරපල්ලා. ඔය උඩ තියෙන ඒවට අහු වෙන්න එපා. ඔය උඩ තියෙන ඒවට අහු වෙන්නේ නැතුව, ඔය ෆිල්ම් එකට අහු වෙන්නේ නැතුව, ඔය සින්දු වලට අහු වෙන්නේ නැතුව මෙන්න මේ කියන විදිහට දොර ඇරපල්ලා. පින්වතුනි දොර අරින විදිහ කියනවා. මේ දොර අරින විදිහ කියනකොට කියන්නේ පින්වතුනි මීට කාලෙකට කලින් මේ කෝච්චියේ දොර තමන්ගෙම ඥානයෙන් අරගත්ත කෙනෙක් ඉන්නවා. ආන්නේ කෙනා හෝ ඒ කෙනාගෙන් ඒ ක්‍රමේ අහගෙන කෝච්චියෙන් එළියට පැනගත් අය තමයි අර ස්පීකර් එකෙන් කතා කර කර කියන්නේ දොර අරින විදිහ.